අද වීඩියෝකින් කතා කරන්නේ ඔයා ස්ට්‍රීමර් කෙනෙක්ද? එහෙනම් අනිවාර්යෙන්ම ඔයා OBS Studio application එක හරි Streamlabs application එක හරි use කරනවා ඇති. ඉතින් ඔයා මේ විදිහට ඔයාගේ streaming setup එක හදාගන්න. example එකක් විදිහට අපි හිතමුකෝ මෙන්න මේ විදිහට ඔයා starting zone එක හදාගෙන තියෙනවා. මේකේ countdown එක ඉවරුනාට පස්සේ ඔයා select කරනවා live කියන scene එක. ඉතින් මෙතනදී ඔයාට පේනවා ඇති CREATIVEARTLK customize කරපු transition එකක් appear වෙනවා. ඉතින් මේ විදිහේ transition එකක් කොහොමද create කරගන්නේ? ඉතින් basically මම මේක කොහොමද Adobe Premiere වලින් create කරගන්න විදිය කියලා දෙනවා. මේක create කරගත්තට වැඩක් නැහැ. මේක විශේෂ විදිහක් තියෙනවා OBS Studio එකට හරි Streamlabs OBS එකට හරි ගේන්න. ඒ විදිහත් කියලා දෙනවා. දිගටම එකතු වෙලා යන්න මේ වීඩියෝ එකත් එක්ක. මේ විදිහට transition එකක් add කරන එකෙන් අපේ live එකට ටිකක් value එකක් එනවා. මොකද custom transition එකක්. එතකොට අපේ logo එක ඇපි වෙනවා. මේ වගේ ගොඩක් වාසි තියෙනවා. මේ වගේ transition එකක් use කරන එක ලස්සනයි ඔයාගේ stream එකට. ඉතින් කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා අපි Adobe Premiere software එක open කරලාම බලමු. ඉතින් මෙතනදී මම in detail කතා කරන්න යන්නේ නැහැ Adobe Premiere video edit එක ගැන. ඔයාලට Adobe Premiere මුල ඉඳලා ඉගෙන ගන්න ආසයි නම් CREATIVEARTLK channel එකේ playlist වලට යන්න. මෙතනදී categorize කරලා තියෙනවා Adobe Premiere videos, Adobe Premiere Basic, Adobe Premiere Advanced, Adobe Premiere Effects create කරන්න හැටි. ඉතින් ඔයාලට කැමති playlist එකක් follow කරලා Adobe Premiere ඉගෙන ගන්න පුළුවන්. ඉතින් තවත් කතා නැතුව අපි යමු screen එකට කොහොමද මේ transition එක create කරගන්නේ කියලා බලන්න. මම මේ විදිහට Adobe Premiere software එක open කරගෙන තියෙනවා. මෙතනදී මම ඔයාලට basic idea එකක් දෙන්නේ Adobe Premiere වලින් මේ විදිහේ transition එකක් හදාගන්නේ කොහොමද කියලා. නමුත් අපේ වීඩියෝ එකේ main purpose එක තමයි කොහොමද OBS Studio එකට මේ transition එක අරන් යන්නේ කියන එක. මේ දින මම create කරගත්ත transition එකක් ඔයාලට පේනවා ඇති මෙන්න මේ part එක කළු පාටින් යන්නේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මගේ logo එක appear වෙනවා. ඊට පස්සේ නැවතත් මෙන්න මේ විදිහට මගේ ඊළඟ scene එකට යනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට කළු පාට part එකක් එනවා. මේ transition එකේ හැටියට මෙන්න මේ කළු පාට section එක transparent section එකක්. මම ඔයාලට ඒක example එකකින් පෙන්නන්නම්. මේ තියෙන්නේ මම අද use කරන transition file එක. මම මේ විදිහට video part එකක් මෙන්න මේ විදිහට මගේ transition එකේ යටට ගෙනත් අතාරිනවා. මෙන්න මේ විදිහට පාට පේනවා ඇති මේ ටිකේදී වීඩියෝ එක සම්පූර්ණයෙන්ම පේනවා. ඒ වගේම තමයි මෙන්න මේ විදිහට transition එකේදීත් ඔයාලට පේනවා ඇති මෙන්න මේ part එක transparent තියෙන. ඒ කියන්නේ ඊට යටින් තියෙන වීඩියෝ එක පේනවා. ඒ වගේම තමයි මේ transitions type එකට කියන්නේ stinger කියලා. ඉතින් මේ stinger type එකේ transitions ඔයාලට use කරන්නත් පුළුවන්. නැත්නම් ඊට වඩා advanced 3D transition එකක් තියෙනවා නම් මේ විදිහට background එක transparent වෙන ඔයාලට ඒක use කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මම අද මේ use කරනවා වගේ transitions ඔයාලට මම download කරගන්න දීලා තිනවා කලින්. ඔයාලට මතක නම් මම වීඩියෝ එකක් කරා කොහොමද subscribe animation add කරගන්නේ කියලා. මෙන්න මේ වීඩියෝ එක. එතනදී මම green screen සහිත ඔයාලට transition subscribe animations දීලා තිනවා. එතනදී ඔයාලට transitions file එකට ගිහිල්ලා green screen එක remove කරලා මම මේ කරන වැඩේ මේ විදිහටම කිරීමේ හැකියාව තියෙනවා. හරි ඊට පස්සේ මම කරන්නේ මගේ මේ පහතින් තියෙන වීඩියෝ එක select කරලා delete කරගන්නවා. දැන් මට ඕනේ මෙන්න මේ හදලා තියෙන transition එකේ වගේ සුදු පාට background එකේ මගේ logo එක appear වෙන එක create කරන්න. හරි ඒක කරන්න මම මුලින්ම playhead එක මගේ මෙන්න මේ transition එක තියෙන section එකට අරගෙන එනවා. ඊට පස්සේ මම project panel එකට එනවා. project panel එකට ඇවිල්ලා මම කරන්නේ project panel එකේ empty space එකක right click කරනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මෙතන new item කියලා option එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා color matte කියලා option එකක්. මේක select කරන්න ඕන. ඒ විදිහට ඔයාලට color matte එකක් create කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ එන්න මේ project panel එකේ යට section එකට මෙන්න මෙතන new item icon එක බලා ගන්න පුළුවන්. මේක select කරන්න. select කරලා color matte කියන එක select කරන්න. ඊට පස්සේ මේ ඉන්න window එක okay කරන්න. okay කරාට පස්සේ අපිට color එකක් තෝරන්න දෙනවා. ඒ color එක white color එක තෝරලා දීලා මේ window එක okay කරන්න. ඊට පස්සේ ඒකට නමක් අහනවා. ඒක අත්‍යවශ්‍ය නැහැ. මම ඒ window එකත් okay කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති project panel එකේ මේ විදිහට white color matte එක create වුණා. මම මේක ඇදගෙන ඇවිල්ලා timeline එකට අතහරිනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට යටින් white color matte එක පේන්නේ. හැබැයි මෙන්න මේ section එකට අපිට මේ white color matte එක අවශ්‍ය නැහැ. ඒ section එකේ අපේ live එකේ අදාළ කරන source එකේ වීඩියෝ එක තමයි appear වෙන්නේ. ඉතින් මම කරන්නේ මගේ playhead එක මේ විදිහට drag කරගෙන එනවා. drag කරගෙන එද්දි මේ transition එක සම්පූර්ණයෙන්ම වැහෙන අවස්ථාවක් එනවනේ. මම මේ විදිහට arrow key එකෙන් මෙන්න මේ විදිහට ඉස්සරහට ගෙනියනවා. ඊට
ඊට පස්සේ මම කරන්නේ මේ color matte එක drag කරගෙන ඇවිල්ලා මෙන්න මේ play head එක position වෙච්ච තැනට color matte එක තියෙනවා. ඒ color matte එක මම තියන්නේ මගේ transition එක screen එකේ සම්පූර්ණයෙන්ම වැහෙන වෙලාව බලලා. හරි මේක තා පොඩ්ඩක් විතර පැහැදිලි වෙන්න මම ඔයාලට වීඩියෝ ක්ලිප් එකකුත් යටට add කරලා පෙන්නන්නම්. මෙන්න මේ ක්ලිප් එක මම මේ white color background එක උඩ track එකට drag කරලා තරිනවා. ඊට පස්සේ මම මේ වීඩියෝ එක මගේ මේ පහතම තියෙන track එකට ගේනවා. හරි. ඊට පස්සේ අපි බලමු play කරලා. අපි හිතමු මේක live එක කියලා. live එකේ මේ විදිහට වීඩියෝ එක යනවා. ඊට පස්සේ transition එක මේ විදිහට appear වෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන සුදු පාට background එක තියෙන්නේ. අපිට අවශ්‍යයි මේ background එකට අපේ logo එක apply කරන්න. ඒකට මම කරන්නේ නැවතත් මගේ logo එක තියෙන section එකට යනවා. section එකට ගිහිල්ලා logo එක drag and drop කරනවා මගේ timeline එකට. ඊට පස්සේ මම කරන්නේ මට මෙතන spacing හදා ගන්න ඕන තව track එකක්. ඒකට මම කරන්නේ මගේ මේ transition එක select කරලා උඩ track එකට ගිහිල්ලා අතාරිනවා. ඊට පස්සේ මගේ logo එකත් මෙන්න මේ white color layer එකේ මුලට ගිහිල්ලා position කරගන්නවා මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මගේ white color background එක. ඒ වගේම මේ තියෙන්නේ මගේ logo එක. ඊට පස්සේ මම කරන්නේ logo එක select කරලා effect control වලට යනවා. effect control panel එක ඔයාගේ නැත්නම් ඔයාලට කරන්න තියෙන window වලට යන්න. window එකේ මම මේ කතා කරන හැම panel එකක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. example එකක් විදිහට project panel එක සහ effect control එක මේ menu එකේ ඔයාලට හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මගේ logo එක select කරලා තියෙන්නේ. logo එක select කරලා මම යනවා මෙතන motion කියන section එකේ scale කියන value එකට. ඒක මම select කරලා drag කරනවා වම් මත පැත්තට මේ විදිහට. control එක press කරගෙන drag කරන්න. එතකොට අපිට හිමීට මේක adjust කරගන්න පුළුවන්. මම මෙන්න මේ ගානට විතර හදා ගන්නවා. හරි ඊට පස්සේ අපි බලමු මේක play කරලා මේ විදිහට live එක play වෙනවා. ඊට පස්සේ transition එකක් එනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ logo එක appear වෙනවා. හරි මේ විදිහට logo එක පොඩි වෙලාවක් appear වෙන්න දෙන්න. ඊට පස්සේ මම කරන්නේ මේ transition එකේම copy එකක් ගන්නවා. ඒකට කරන්නේ transition එක select කරලා alt එක press කරගෙන drag කරනවා ඉස්සරහට. හරි ඊට පස්සේ බලමු මොකද වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මෙහෙම transition එක එනවා. ඊට පස්සේ logo එක appear වෙනවා. ආයි transition එක ඇවිල්ලා අපේ live video එකට යන්න ඕනේ. ඊළඟ scene එකේදී මේ logo එක සහ white background එක තියෙන්න බෑ. ඒක නිසා මම මේක අයින් කරගන්න ඕනේ. ඒක අයින් කරගන්න ඕනේ කොතනින්ද? ඒක අයින් කරගන්න ඕන මේ transition එක සම්පූර්ණයෙන්ම අපේ screen එක වැහෙන time එක එනවනේ. එතන play head එක නවත්තන්න. play head එක නවත්තලා මම මේ background එක සහ logo එක දෙකම select කරනවා. ඊට පස්සේ control K press කරලා මේක cut කරගෙන මේ වැඩි කොටස නැත්තම් ඉස්සරහින් තියෙන කොටස delete කරගන්නවා. හරි දැන් බලමු. ඔයාලට පේනවා ඇති transition එක ආවා. ටක් ගාලා ඊළඟ scene එකට change වුණා. ඔයාලට පේනවා ඇති මෙතනදී මම transition එක create කරද්දී sound add කරගෙන තියෙනවා. මම මෙතන track එක mute කරලා තියෙන්නේ. මම මෙතන unmute කරගෙන ඔයාලට ඒක play කරලා පෙන්නන්නම්. ඒ විදිහට ඔයාලට කැමති නම් transition එකට sound add කරගන්නත් පුළුවන්. හරි මෙතනදී මගේ මේ logo එක appear වෙලා තියෙන time එක වැඩි කියලා හිතෙනවා. ඒක නිසා මම කරන්නේ මේ transition එක මෙන්න මෙහෙම cross කරනවා. right then perfect. ඒ වගේම තමයි මේ transition එක ඇවිල්ලා ඊළඟ transition එක වැහෙන තැනට මගේ play head එක අරගෙන මම කරන්නේ මගේ background එකයි logo එකයි මේ විදිහට highlight කරනවා. ඊට පස්සේ ඒකේ අවසානයේට ඇවිල්ලා මේ විදිහට මම ඒකේ length එක අඩු කරගන්නවා play head එක තියෙන තැනට. දැන් ඔයාලට පේනවා ඇති අපේ transition එක perfect. ඊට පස්සේ මම කරන්නේ මේ යටින් තියෙන වීඩියෝ එක delete කරගන්නවා. ඒක මට අවශ්‍ය නැහැ. හරි ඊට පස්සේ කොහොමද මේක export කරන්නේ? මේක export කරද්දී මෙන්න මේ section එක මම කියවනේ transparent තියෙන්නේ කියලා. ඉතින් මේ transparent ගතිය තියෙන්නත් ඕන. ඒ වගේම තමයි Premiere එකෙන් transparent විදිහට export කරන්න පුළුවන්. හැබැයි අපි OBS එකට support කරන්නත් ඕන. ඉතින් OBS එකට support කරන්නේ WebM කියන file extension එක. ඉතින් එතනදී ඔයාලට සිද්ධ වෙනවා Premiere එකෙන් මේක හදාගෙන WebM කියන file extension එක install කරගන්න. මම ඔයාලට description area එකේ දාලා තියන්නම් WebM extension එක download කරගන්න link එක. ඒ link එක select කරාට පස්සේ ඔයාලට මේ විදිහේ web page එකක් open වෙනවා. මෙතන ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ කම්පියුටර් එක Mac එකක්ද Windows එකක්ද කියන එක decide කරලා මෙන්න මේ section එකෙන් ඔයාලට අවශ්‍ය කරන extension එක download කරගන්න. WebM extension එක download කරගෙන ඔයාලට කරන්න තියෙන්නේ download වෙච්ච location එක open කරගන්න. ඔයාලට සාමාන්‍යයෙන් zip file එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක unzip කරාට පස්සේ normal folder එකක් වෙනවා. මේ folder එක double click කරන්න. double click කරාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් webmpremiere.msi කියලා මේක double click කරන්න. double click කරලා normal software එකක් install කරනවා
කරනවා හා සමානවම ඔයාලට හැකියාව තියෙනවා ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයා Adobe Premiere එක ඕපන් කරගෙන තියෙනවා නම් ඔයා කරපු ෆයිල් එක නැත්නම් ඔයා කරපු ප්‍රොජෙක්ට් එක සේව් කරලා Adobe Premiere software එක ක්ලෝස් කරලා ආයි ඔයාගේ ප්‍රොජෙක්ට් එක රීಓපන් කරගන්න ඕන. හරි අපි බලමු කොහොමද දැන් මේක එක්ස්පෝර්ට් කරගන්නේ කියලා. මම කරන්නේ මගේ ප්‍රොජෙක්ට් එකේ මුලට යනවා. ඊට පස්සේ ගිහිල්ලා ඉන් පොයින්ට් එකක් දාගන්නවා I press කරලා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට ට්‍රාන්ස්ලියුෂන් එකේ අවසානයේට එනවා. ඇවිල්ලා O press කරලා out point එක දාගන්නවා. ඊට පස්සේ මම කරන්නේ control M press කරනවා. control M එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ export window එක එනවා. මම Adobe Premiere අලුත් version එකක් use කරන නිසා මගේ export window එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා Adobe Premiere පරණ version එකක් use කරනවා නම් මේ export window එක ටිකක් වෙනස් විදිහකට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙම කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මම මේ කරන විදිහට ඔයාලට settings හදා ගන්න පුළුවන්. හරි ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මේකට කැමති නමක් දෙන්න පුළුවන්. මම මෙතන test transition කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා ෆයිල් එක save වෙන්න ඕන location එක තෝරන්න මෙන්න මේ section එකෙන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන preset කියන section එකේ high quality 1080 HD කියලා තියෙන්නේ. මේක වෙනස් කරන්න එපා. අපිට වෙනස් කරන්න ඕන එක තමයි මෙතන format කියන එක. ඔයාලට මතකද අපි WebM කියන extension එක නැත්තම් ඒක format එකක් ඒක install කරගත්තා. ඒක අපි තෝරලා දෙන්න ඕන මෙතන format කියන section එකෙන්. මෙතන H.264 එක මම වෙනස් කරනවා මේ විදිහට පහතට scroll කරලා WebM කියන format එකට. ඔයාලට පේනවා ඇති. දැන් format එක තියෙන්නේ WebM කියන එක. මේ WebM එක use කරන්න හේතුව තමයි OBS Studio එකට transition එකක් අපි විශේෂයෙන්ම දානවා නම් මේ WebM කියන format එක විතරයි support කරන්නේ. හරි ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන video කියන tab එකට එනවා. Adobe පරණ version එකෙත් ඔයා video කියන tab එකට එන්න පහතට scroll කරලා මේ විදිහට drop down ඔයාලට බලා ගන්න නැති වෙයි. video කියන tab එකේ මම විදිහට පහතට scroll කරනවා. scroll කරාට පස්සේ ඔයාලට මෙතන Codex setting කියලා section එකක් බලා ගන්න පුළුවන්. මෙතන Codex එක VP9 කියලා දෙන්න. ඒ වගේම method එක මෙතන content quality කියන එකම තියන්න. ඊට පස්සේ මෙතන quality කියන එකත් මම 50 තියෙනවා. ඒව වෙනස් කරන්නේ නැහැ. ඊට පස්සේ මම තව ටිකක් මේ විදිහට පහතට scroll කරනවා. scroll කරාට පස්සේ ඔයාලට මෙතන tick එකක් active කරන්න option එකක් තියෙනවා. include alpha channel කියලා මේක active කරන්න. මේක active කරාට පස්සේ තමයි අපේ අර black තියෙන section එක transparent විදිහට එන්නේ. එහෙමත් නැත්නම් ඒ black එක black විදිහටම තමයි export වෙන්නේ. එතනදී අපිට අපේ වැඩේට ගැලපෙන transition එකක් create කරගන්න බැරි වෙනවා. ඊට පස්සේ අපිට audio කියන section එක බලා ගන්න පුළුවන්. ඔයාගේ transition එකේ audio තියෙනවා නම් අනිවාර්යෙන්ම මේ tick එක active කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙනවා Adobe Premiere අලුත් version එකක් use කරනවා නම් මෙතන preview section එකේ පහත ඔයාලට බලා ගන්න පුළුවන් range කියන section එක. මෙතන අනිවාර්යෙන්ම source into out දෙන්න. නැත්නම් මෙතන entire source කියලා තිබ්බොත් ඔයාගේ project එකෙන් පිට තියෙන black section එකත් render වෙනවා. ඒක නිසා මේ option එක තෝරලා දීලා සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මෙතන export කියන button එක press කරන්න. ඊට පස්සේ අපිට Adobe Premiere එක තව දුරටත් අවශ්‍ය නැහැ. මම කරන්නේ streamlabs OBS එක මේ විදිහට open කරගන්නවා. open කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මගේ live streaming setup එක. මේක starting soon එක. starting soon එකෙන් පස්සේ මම live එක select කරද්දි ඔයාලට පේනවා ඇති transition එකකින් තමයි මගේ live එකට යන්නේ. ඒ විදිහට හැම එකටම මේ transition එක apply වෙනවා. හරි මේ transition එක add කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ streamlabs OBS එකේ මෙන්න මේ section එකට එන්න. ඔයාලට බලා ගන්න පුළුවන් පුංචි arrow එකක් තියෙනවා. edit scene transition කියලා තියෙන්නේ. මම මේක select කරනවා. select කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට window එකක් open වෙනවා. ඒකේ අපි පළවෙනි tab එකේ ඉන්නේ transition කියන tab එකේ. ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ CLK1 කියන එක තමයි මම දැනට add කරලා තියෙන transition එක. ඒ වගේම තමයි මෙතන global transition කියන්නේ OBS Studio එකට එන default transitions. හරි අපි බලමු මේකට කොහොමද transition එක import කරගන්නේ කියලා. මම කරන්නේ මෙතන add transition කියන section එක select කරනවා. select කරාට පස්සේ අපිට පුළුවන් මෙතනට කැමති නමක් දෙන්න. මම මෙතන new කියන එක තියෙනවා transition කියන එක කපලා. හරි ඊට පස්සේ ඔයාලට පේනවා ඇති transition type එකක් අපිට තෝරන්න තියෙනවා. මෙතන drop down එක select කරලා මම මෙතන stinger කියන එක select කරනවා. ඔයාලට මතක ඇති අපි use කරන transitions type එකේ නමත් stinger. ඉතින් මම ඒක select කරනවා. ඊට පස්සේ මෙතන video file කියන තැනින් අපිට හැකියාව තියෙනවා අපේ transition එක browse කරලා දෙන්න. මම මෙතන browse කියන එක select කරනවා. select කරාට පස්සේ මේ තියෙන්නේ මම export කරගත්ත transition එක. මම මේක double click කරනවා. double click කළා මේ window එක done කරනවා. මේ window එකකින් අපේ transition එක තෝරලා දෙන්න ඕන. මම global transition කියන එක select කරන් ඉන්නේ. මෙතන new කියන එක තමයි අපි දැන් හදාගත්ත එක. මම මෙතන tick එක active කරලා මේ window එකත් done කරගන්නවා. ඊට පස්සේ අපි බලමු මේ transition එක වැඩද කියලා. ඔයාලට පේනවා ඇති transition එක වැඩ. නමුත්
අපේ මේ දෙවනි සීන් එක හැපිය වෙලා ටික වෙලාවකට පස්සේ තමයි ට්‍රාන්සිෂන් එක පත්තු වෙන්නේ. ඒ කියන්නේ ටියුබ් ලයිට් වගේ වැඩක් තමයි මෙතනදී වෙන්නේ. එහෙම නෙමෙයි අපිට ඕන මේ සීන් එක සිලෙක්ට් කරපු ගමන් ට්‍රාන්සිෂන් එකෙන් සීන් එකට මාරු වෙන්න. ඒක අපිට හදා ගන්න පුළුවන්. ඒකට ඔයාට කරන්න තියෙන්නේ නැවතත් යන්න මෙතන ට්‍රාන්සිෂන් බටන් එක සිලෙක්ට් කරලා ට්‍රාන්සිෂන්ස් වලට ඊට පස්සේ මේ තියෙන අපි අලුතෙන් හදාගත්ත ට්‍රාන්සිෂන් එක ඒකේ එඩිට් අයිකන් එක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරාට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් ට්‍රාන්සිෂන් පොයින්ට් කියලා තියෙනවා. මෙතන ටයිප් කරන්න 1000ක්. මම නම් මෙතන 1200ක් ටයිප් කරනවා. ඔයාට 1000 හෝ 1200 ටයිප් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ වින්ඩෝ එක ඩන් කරගන්නවා. මේකත් ඩන් කරනවා. ඊට පස්සේ අපි බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මම මෙතන ස්ටාර්ටින් සෝන් එකේ ඉන්නේ. මම ලයිව් කියන එක සිලෙක්ට් කරනවා. දැන් ඔයාලට පේනවා ඇති ගානට ට්‍රාන්සිෂන් එකකින් ඇවිල්ලා ට්‍රාන්සිෂන් එක එන්ඩ් වෙන්නේ අපේ ලයිව් කියන සීන් එකට. මේ විදිහටම තමයි මම අනිත් ට්‍රාන්සිෂන් එකත් ක්‍රියේට් කරගෙන තියෙන්නේ. මෙතන CLK1 කියන එක CLK1 එක ඩන් කරගමු අපි ඒක සිලෙක්ට් කරලා. ඔයාලට පේනවා ඇති. මම ඔයාලට ඒ ට්‍රාන්සිෂන් එක ඇඩ් කරලා පෙන්නුවේ ස්ට්‍රීම්ලැබ් OBS එකටනේ. අපි බලමු OBS ස්ටුඩියෝ එකට මේ වැඩේ කරගන්නේ කොහොමද කියලා. ඒ විදිහටම තමයි ඇඩ් කරගන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන සීන් වින්ඩෝ එකේ මම සීන්ස් දෙකක් ක්‍රියේට් කරගෙන තියෙනවා. ඒ වගේම මෙතනදී ඔයාලට පේනවා ඇති පුංචි ට්‍රාන්සිෂන් එකක් තියෙනවා නිකන් ෆේඩ් ඉන් එකක් වගේ. ඔයාලට මෙන්න මේ සෙක්ෂන් එකේ බලා ගන්න පුළුවන් source transition කියලා සෙක්ෂන් එකක් තියෙනවා. මෙතන දැන් තියෙන්නේ fade කියන ට්‍රාන්සිෂන් එක. මෙතන ඔයාලට පුළුවන් drop down එක select කරලා ඒක වෙනස් කරගන්න. ඔයාලට පේනවා ඇති මෙතන add stinger කියලා option එක තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මේ විදිහට ඒ transition එකට කැමති නමක් දෙන්න පුළුවන්. අපි CLK කියලා දෙමු. ඊට පස්සේ මම මේ වින්ඩෝ එක ඕකේ කරගන්නවා. ඕකේ කරාට පස්සේ ඔයාලට මේ විදිහේ වින්ඩෝ එකක් හැපි වෙනවා. මෙතනදී අපිට හැකියාව තියෙනවා අපේ transition එක browse කරන්න. මම මේ browse කියන වින්ඩෝ එක select කරනවා. ඊට පස්සේ අපි transition එක browse කරලා දෙමු. ඒ වගේම තමයි ඔයාලට මතකද අපි transition point කියලා එකක් හැදුවා. මෙතනදී අපි ඒක හදා ගන්න ඕන 1000 හරි 1200 හරි. මම මෙතනදී 1200 දීලා බලමු. ඊට පස්සේ මම මේ වින්ඩෝ එක ඕකේ කරනවා. ඕකේ කරලා අපි බලමු මේ සීන් දෙක අතරේ ස්විච් වෙලා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට සීන් දෙක අතරේ ස්විච් වෙද්දී අපි ඇඩ් කරපු ට්‍රාන්සිෂන් එක වැඩ කරනවා. මම විශ්වාස කරනවා අද ටියුටෝරියල් එක ගොඩක් ඉන්ටරෙස්ටිං ටියුටෝරියල් එකක් වෙන්න ඇති. ඉතින් තවමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරේ නැද්ද? සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් ඒක ලොකු අපරාධයක්. මොකද අපිව සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝස් බලන ප්‍රමාණයට වඩා අපිව සබ්ස්ක්‍රයිබ් කරේ නැතුව වීඩියෝස් බලන ප්‍රමාණය වැඩි. ඉතින් ඔයා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නෙමෙයි නම් වීඩියෝස් බලන්නේ. මේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. මොකද ඒ තරම් වටින ටියුටෝරියල්ස් ගොන්නක් මේ channel එකේ මේ වෙද්දිත් ඔයාලට බලා ගන්න පුළුවන්. ආයිත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස් ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. Rearrange all the bad to okay. Take the worst thoughts saying, turn them to a game. Take the best thoughts saying, put them on display. On repeat in your brain till you're feeling no more pain. Never slow yourself down, you can do some more.